ගේ ශ්‍රී ලංකන් ගෲප් එකට අද තුලන ඇවිල්ලා ඉන්නවා. එයාගේ ජීවිතයේදී ඇතිවෙච්ච දේවල් ගැන කතා කරන්න. මම හිතන්නේ අපි ඉස්සලාම් ස්තුතිවන්ත වෙනවා තුලනට තමාගේ ජීවිතය අත්දැකීම් අපේ ලාංකික LGBT ප්‍රජාවට කතා කිරීමට පැමිණීම ගැන. ඒකදී අපි ඉස්සලාම අහමු බලන්න තුලන දැන් ඔයා ලංකාවේ කමින් අවුට් වෙලා තියෙනවා. ඒ කියන්නේ ලංකාවේ තමාගේ ලිංගිකත්වය ගැන බය නැතුව කතා කරන්න පුළුවන් තත්යකට ඇවිල්ලා තියෙනවා. ඔයා කොහොමද ඒක වුනේ? මොකද්ද ඒකේ බෑග්ග්‍රවුන්ඩ් එක? මොකද්ද කොතනින්ද ඔයා ඒක පටන් ගත්තේ? ඇයි ඔයාට එහෙම එන්න කියලා හිතුනේ? මොකද හුඟා දෙනෙක් ලංකාවේ සංස්කෘතියට අනුව මේක හැංගිච්ච දෙයක්. එතකොට හැංගිලා ඉන්න නැත්නම් එළියට ඇවිල්ලා කතා කරන්න පවුලේ ප්‍රශ්න ඇති වෙයි, සමාජීය ප්‍රශ්න ඇති වෙයි, ජොබ් එකේ ප්‍රශ්න ඇති වෙයි කියලා හිතනවා. ඉතින් ඒකින්ද එහෙම දේවල් නැතුව ඔයා කොතනින්ද ඔයා හිතුවේ? මොකද්ද ඔයාගේ ටර්නින් පොයින්ට් එක? අයි මං මෙහෙම වෙන්න ඕනේ කියලා ඔයා හිතුවේ කොතනින්ද? ඔව් මිලයි මම ස්තුතියි මට මේ අවස්ථාව ලබා දීම ගැන. මම ඒක 2015 දී තමයි මම කමින් අවුට් වෙන්න ඕනි කියලා තීරණය කරේ. මම පොඩි කාලේ ඉඳන් දන්නවා මම කවුද කියලා. මට කාන්තාවන් ගැන ආකර්ෂණයක් තිබ්බේ නැහැ. මට ආකර්ෂණයක් තිබ්බේ පිරිමි ළමුන් දිශාවට. පොඩි කාලේ ඉඳන් මට ඒ දේ තිබ්බා. ඒ වුණාට මම විශ්වාස කරේ නැහැ. ඒ කියන්නේ මං හිතුවා මටත් අනික් කට්ටිය වගේ සාමාන්‍ය ජීවිතයක් ගත කරන්න සාමාන්‍ය විදිහට ලිංගික දිශානතියකට හැරෙන්න පුළුවන් වෙයි කියලා. ඒත් මං සෑහෙන උත්සාහ කරා මගේ ජීවිතයේ අපි කියනවා නම් විරුද්ධ ලිංගිකයන් කෙරෙහි ආකර්ෂණයක් ඇති කරගන්න. ඒවා හරි ගියේ නැහැ. ඉතින් මම 2015 දී තීරණය කරා මම කමින් අවුට් වෙන්න ඕනි කියලා. ඒකට බලපාපු ගොඩක් හේතු තිබ්බා. මගේත් එක්ක එකට හිටපු සමලිංගික මිතුරන් ඒ කියන්නේ කමින් අවුට් වෙලා තිබ්බ නිර්භීත වෙලා ඒ කමින් අවුට් වෙන්න තරම් බය නැතුව ඉදිරියට ආපු මගේ යාළුවෝ හිටියා. ඒ කට්ටිය මට ලොකු හේතුවක් වුණා. ඊළඟට මගේ පවුල් පරිසරය මට හේතුවක් වුණා. ඊළඟට මම කියවපු ඇසුරු කරපු පොත විශේෂයෙන්ම ශාම්නාත් සෙල්ලදරේගේ ෆනි බොයි පොත මම කියුවා. ඒක මට ලොකු පිටුවහලක් වුණා කමින් අවුට් වෙන්න. ඉතින් ඒ සියලු දේවල් හින්දා ඊට අමතරව මට අවශ්‍ය වුණේ නැහැ ගෑනු ළමයෙකුට බොරු කියලා, යාළව රවට්ටලා, යාළත් එක්ක විවාහ වෙලා, යාළගේ ජීවිතේත් අනතුරේ දාන්න, යාළගේ ජීවිතේ විනාශ කරන්න. අපි හැමෝම කැමති ලිංගික පෞල් ජීවිතයක් ගත කරන්න අපි හැමෝම කැමති. ඉතින් ඒක මට මං ආදරය කළා මගෙත් එක්ක විවාහ කෙනාගේ ඒ ලිංගික ජීවිතේ විනාශ කරන්න මට ඕන වුණේ නැහැ. ඉතින් ඒ සියලුම හේතුන් හින්දා මම 2015 තීරණය කරා මම කමින් අවුට් වෙන්න ඕනි කියලා ඕපන් ගේ පුද්ගලෙක් විදිහට. එතකොට ඔයා මුලින්ම කාටද කමින් අවුට් වෙන්න ඕන කියලා හිතුවේ? ඒ කියන්නේ තමන්ගේ පවුලේ කෙනෙක්ටද නැත්නම් යාළුවන්ටද නැත්නම් සමාජයේ කාට හරිද? කාටද වෙන්න ඕනේ? ඔයා ඒක තෝරගත්තේ කොහොමද? මොකක්ද ඒකට විශේෂීත වෙච්ච දේ? මම ඒකට තීරණය කරේ මම මුලින්ම මගේ අම්මට කමින් අවුට් වෙන්න ඕනි කියලා. මමයි අම්මයි අපි දෙන්න අතරේ බොහොම ළඟ බැඳීමක් තිබ්බා. අම්මට මට ඕන දෙයක් කියන්න පුළුවන්කම තිබ්බා. අපි දෙන්න කාටවත් බොරු කියාගෙන තිබ්බේ නැහැ. මම කවදාවත් ගෙදරට බොරු කියලා තිබ්බේ නැහැ. අම්මට දැනීමක් තිබ්බා මං කවුද කියන එක ගැන. මං හිතුවා යාට ඒක ඇබ්සෝබ් කරගන්නත් එයාට හැකියාව තියෙවි කියලා. ඉතින් මං කල්පනා කරා. හැබැයි මම ඉක්මන් වුණේ. මට පොඩි කාලේ ඉඳන්ම මං කැම්පස් යන කාලේ ඉඳන්ම මට අවශ්‍යතාවය තිබ්බ ඇත්ත කියන්න. ඒ වුණාට මං ඒ වෙනකොට ස්වාධීන වෙලා තිබ්බේ නෑ. මම රැකියාවක් කරේ නෑ. හැබැයි 2015 වෙනකොට මම රැකියාවක් කරනවා. මම මගේ පළවෙනි උපාධිය ඉවර කරලා තිබ්බා. මම හොඳ තැනක හිටියා. ඉතින් මම තීරණය කළා ඒ වෙලාවේදී අම්මට මට ඒක කියන්න පුළුවන් කියලා. ඉතින් මම ඒක අම්මට කිව්වා.
ඒතර අම්මට කමින් අවුට් වුණාම අම්මගේ මොන වගේ රියැක්ෂන් එකක්ද තිබ්බේ? ඒ කියන්නේ අම්මා බය වුණාද ඒ ගැන නැත්නම් අම්මා දොස්තරලා ගාවට හරි කාගුරු ගාවට හරි ආව එක්කගෙන ගියාද මේක ලෙඩක් හරි මොන හරියක් කියලා නැත්නම් ඇබ්නෝමල් කියලා ඒ වගේ මොන වගේ විදිහ අම්මගේ රියැක්ෂන් එකක්ද තිබ්බේ? සාමාන්‍ය මවකට වඩා අපේ අම්මා ඒ ගැන දැනුවත්. අම්මට සමලිංගිකත්වය ඒ වගේ දේවල් ගැන අම්මට තේරුමක් තිබ්බා. ඉතින් මම ඒක ගැන දැනගෙන හිටියා. මොකද මට අවවාද අනුශාසනා දීලා තියෙනවා. ඒක හින්දා මට ඒක ඉච්චර ප්‍රශ්නයක් වුණේ නැහැ. මම ගිහින් අම්මට කිව්වා අම්මේ මට විවාහ හොයන්න යන්න එපා. මට ගෑල් ළමෙක් එක්ක ජීවත් වෙන්න බෑ කියන එක තමයි මම බොහොම අමාරුවෙන් කිව්වේ. ඊට පස්සේ අම්මා කිව්වා අම්මට ඒක තේරුන්නේ නැහැ. අම්මා විශ්වාස කරේ නැහැ එහෙම වචනයක් මගේ පිට වෙයි කියලා. ඊට පස්සේ අම්මා කිව්වා මොකක්ද ඒ කතාවේ තේරුම කියලා. ඊට පස්සේ මම කිව්වා මට ගෑන් ළමයි ගැන ආකර්ෂණයක් නැහැ. මට ගෑන් ළමයි ගැන හැඟීම් දැනීම් දැනෙන්නේ. මට හැඟීම් දැනීම් දැනෙන්නේ පිරිමි ළමයි ගැන කියලා. ඊට පස්සේ තමයි අම්මට තේරෙන්නේ මම මොකද්ද කිව්වේ කියලා. ඊට පස්සේ අම්මා ගොඩක් මං හිතන්නේ ඒක ලොකු ෂොක් එකක් වුණා අම්මට. එයා බොහොම කම්පාවටපත් වුණා. ඒ වුණාට එයා මට කිව්වා මොනවා වුණත් මේ දේ කියපු දේ ලොකු දෙයක් කියලා. එයා අගේ කරා මම මෙහිම තීරණයක් තනියම අරගෙන ඒක වෙන කාටත් කලින් අම්මට කියපු එක ගැන මගේ අම්මා බොහොම සතුටු වුණා. ඒත් ඒ ටිකෙන් ටික අම්මා කල්පනා කරා දැන් මම පවුලේ ඉන්න එකම පිරිමි ළමයා. තාත්තගේ නම ගෙනියන්න ඉන්නේ මම විතරයි. අම්මා බොහොම ආසාවෙන් හිටියා. මම හොඳට ඉගෙන ගත්තා. හොඳ ඉස්කෝලේකට ගියා. ශිෂ්‍යත්ව පාස් වෙලා ඊළඟට විශ්වවිද්‍යාලෙ ගියා. ඊට පස්සේ හොඳ රැකියාවක් කරන්න පටන් ගත්තා. මගේ කිසිම විදිහක වැරදි නාමයක් අම්මලාට ලැබුණ නැහැ. ඒ දේවල් වලින් අම්මලා හැම වෙලාවෙම මං ගැන සතුටු වුණා. මගේ හොඳ රෙකෝඩ්ස් තමයි තිබ්බේ. ඉතින් අම්මා බලාපොරොත්තු වුණා මේ විදිහට මගේ ජීවිතේ ඉස්සරහට මං අරගෙන යාවි කියලා. හොඳ විවාහයක් කරගනී කියලා. හොඳ දරුවන් හොඳ ධර්මුන් පුරන් ඔවුන්ට බලන්න පුළුවන්යි කියලා. ඉතින් ඒ හැමදේම කඩාගෙන මේ එක මොහොතකින් කඩන් වැටෙනවා කියන එක දැනිලා අම්මා අඬන්න පටන් ගත්තා. ඉතින් ඒ වෙලාවේදී යාට තේරුන්නේ නැහැ යා මොනවද කරන්න කියලා. ඒත් සුපුරුදු පරිදි යා ආදරෙන් මට කතා කරලා කිව්වා මං හිතන්නේ මේකට බෙහෙත් ඇති කියලා. මං හිතන්නේ අපිට මේක හොඳ කරගන්න පුළුවන් වෙයි කියලා. අම්මා හිතුවේ මේක බෙහෙත් දීලා හොඳ කරගන්න පුළුවන් වෙයි කියලා. ඒත් මන් දන්නවා ඒක එහෙම කරන්න බෑ කියලා. නූතන වෛද්‍ය විද්‍යාව යටතේ ඒ දේවල් වලට බෙහෙත් නෑ. ඒක රෝගයක් නෙමෙයි කියන එක වෛද්‍ය විද්‍යාව පිළි අරගෙන තියෙනවා. ඉතින් ඒක හින්දා ඒකට බෙහෙතුත් නෑ කියන එක මම දන්නවා. ඒත් මං අම්මගේ හිත රිද්දවන්නක් කැමති වුණේ නැහැ. මං කිව්වා මෙහිම කතාවක්. හරි අම්මට ඕනනම් මම මනෝවෛද්‍යවරයෙක් ළඟට යන්න සයිකියාට්‍රිස්ට් කෙනෙක් ගාවට එක්ක යන්නම ආව. ඒක වාගේ කැමැත්ත. මට වාගේ කැමැත්ත ඒක නම් මම ඒකට එකඟ වෙන්නම්. හැබැයි මම ඔය බෙහෙත් බොන්න නම් කැමති නෑ කියලා. ඒතකොට ඔයාව එක්කගෙන ගියාද සයිකියාට්‍රික් කෙනෙක් ගාවට නැත්තම්? නෑ. අම්මා මාව ඒ තැනට එක් කරගෙන ගියේ නැහැ. එයාට ඒක කරන්න අවශ්‍යතාවයක් තිබෙන්නේ නැහැ. කියන්නේ අම්මා ඔයා ගැන තේරුම් ගත්තා. ඔයාව පිළිගත්තද? තරමක් දුරට. එයා පිළිගත්තා මම කාන්තාවන්ට ආකර්ෂණයක් නැති පුද්ගලෙක් කියලා. ඒ වුණාට සාමාන්‍ය මව්වරුන් වගේ අදටත් එයා මට කියනවා
විවාහයක් ගැන කල්පනා කරන්න විවාහ වෙන්න කෙනෙක් හොයන්න කියලා කියනවා. ඒක සාමාන්‍ය මවුරන්ගේ හැටියක්. ඔයාගේතොර ඔයා බය නැතුව දැන් LGBT පුද්ගලෙක් තගේ පුද්ගලෙක් හැටියට එළියට ඇවිල්ලා ඉන්නවා. එතකොට ඔයාට සමාජයෙන් මොන වගේ දේවල්ද ඇති වුණා? ඔයාට බුලින් වුණාද නැත්නම් ඔයා පොන්නේ නැත්නම් ඒ වගේ නම් වලින් ඔයාව ආමන්ත්‍රණය කරන්න පටන් ගත්තද? ඒවට ඔයා කොහොමද මුහුණ දුන්නේ? මොන වගේ සිද්ධීන් දුන්නේ? ඒවට මුහුණ දුන්නේ කොහොමද? ඔයා කොහොමද ඒව හැන්ඩල් කරේ? මම සමාජයෙන් එන ගැරහිලි ගැරහුම් වලට බයෙන් ජීවත් වුණේ නැහැ. මට ඒ දේවල් වැඩක් නැහැ. මොකද මම වැරද්දක් කරන්නේ. මම සමාජයට වැරද්දක් කරන්නේ නැහැ. මම මට වැරද්දක් කරගන්නේ නැහැ. මම සමාජයට සේවයක් කරන්නේ. මම කාන්තාවක් සමග විවාහ වෙලා ඒ කට්ටියගේ ජීවිතේ ඒ කට්ටියගේ පරම්පරාව පවුල විනාශයට අද දානවට වඩා මම ස්වාධීනව මෙහෙම ඉන්න එකෙන් මම සමාජයට ලොකු සේවයක් කරන්නේ. මගේ ලිංගික දිශානතිය නැත්නම් සෙක්ෂුවල් ඔරියන්ටේෂන් එකේ මේ තියෙන වෙනස්කම ඇරෙන්න වෙන මට ඇඟිල්ල දික් කළා වැරද්දක් කියන්න තැනක් නැහැ. මම විශ්වාස කරන විදිහට. ඉතින් ඒක හින්දා මට සමාජයෙන් පුද්ගලයන් මට ගැරහුම් ආවා. මට මිනිස්සු hina වුණා. මම ඒ කට්ටියට අනුකම්පා කරනවා. ඒක මගේ ප්‍රශ්නයක් නෙමෙයි. ඒක යාළුවගේ ප්‍රශ්නයක්. ඒතර ඒ වගේ ගැරහුම් නැත්තම් මිනිස්සු hina වෙච්ච දේවල්, ඒ වගේ දේවල් වලට ඔයා කොහොමද මුහුණ දුන්නේ? මොකද අපේ මං හිතන්නේ හුඟක් අපේ LGBT ප්‍රජාව ලංකාවේ ඉන්න කට්ටියට ඔය වගේ දේවල් වලට මුහුණ දෙනවා. හුඟක් දෙනට ප්‍රශ්න ඇති වෙනවා. එක්ක යාළුවෝ නොන්ඩි කරනවා, වදේ ගහනවා, නැත්තම් බුලින් කරනවා. එක එක විදිහට වෙන ප්‍රශ්න වැඩි. ඉතින් ඒවට ඔයා කොහොමද මුහුණ දුන්නේ? මොනවාද ඒ වගේ වෙලාවට ඔයා ගත්ත පියවරවල්? ඒක මම හිතන්නේ අපේ හුඟක් දෙනෙට දැනගෙන ඉන්නට කැමති ඇති මොන වගේ පියවරවල්ද ගන්න පුළුවන් කියලා. වාසනාවකට වගේ මගේ වටේ හිටපු මගේ හොඳ යාළුවන් හැමෝටම හැම යාළුවෙක්ම මාව ඇක්සෙප්ට් කරා. මම මෙහෙමයි කියලා නිහින් කියපු හැම වෙලාවකම ඇත්තටම මගේ හොඳ යාළු මට ලොකු පිටුවහලක් වුණා. ඒ කට්ටිය කවුරුවත්ම මාව කොන්කරේවත් නෝන්ඩි කරේවත් එහෙම කරේ නැහැ. ඒ වුණාට අපි යාළුවෝ කියලා හිතාගෙන ඉන්න අපේ සමාජයේ අපිත් එක්ක එකට ඇසුරු කරන සමහරු ඉන්න අපේ යාළුවෝ කියන්න බෑ. ඒ කට්ටිය මට Facebook එකෙන් කුණහරුපෙන් බැනලා එවලා තිබ්බා. මට විවිධ වචන වලින් ආමන්ත්‍රණය කළා. මට කතා කරලා තිබ්බා. එයාලගේ පබ්ලික් ගෲප්ස් වල මගේ ෆොටෝස් දාලා මේක මුළු අපේ සමාජයටම ලැජ්ජාවක්, මගේ අපේ විශ්වවිද්‍යාලයට ලැජ්ජාවක්, පාසලට ලැජ්ජාවක් කියලා කමෙන්ට් කරලා තිබ්බා. ඒක මම එච්චර කල්පනා කරන්න ගියේ නැහැ. මොකද මට ඒ වගේ යාළුවන්ගෙන් වැඩක් නැහැ. මට මගේ වටේ හොඳ යාළුවෝ පිරිසක් හිටියා. ඒ කට්ටිය මගෙත් එක්ක හැම වෙලාවෙම හිටියා. ඒකෙන් මට ප්‍රශ්නයක් වුණේ නැහැ. එතකොට ඔයා කිව්වා ඔයාට විරුද්ධව ඔයාට බැනපු කට්ටිය නැත්තම් ඔයාට ඒ කියන්නේ ඇඟිල්ල දික් කරලා තර්ජනය කර නැත්තම් එක එක විදිහට මේ වචන කියපු කට්ටිය අපහාස කරපු කට්ටිය හිටියා කියලා. ඒ අය ඒ වගේ වෙච්ච පොඩ්ඩක් අපිට උදාහරණයක් දෙයක් කියන්න පුළුවන්. මේ වගේ දෙයක් වුණා නම් මම මේ වගේ විදිහට තමයි මේකට උත්තර ගත්තේ. ඒ වගේ පාගේ අත්දැකීමෙන් වෙච්ච සිද්ධි. මොකද හුඟක් දෙනෙක්ට ඔයගේ සිද්ධි වෙලා තියෙනවා. ඒවට කරන්න මොකද්ද කියලා ඒගොල්ලන්ට හිතා ගන්න බෑ. ඒකින්ද ඔයාගේ ජීවිතේදී ඔයාගත්ත පියවරක මොකද්ද? ඒකේ පියවරට ඒ අය ගත්තේ මොන වගේ විදිහද? දැන් අපි ඔයා දැන් කිව්වා ඔයාගේ හුඟක් යාළුවාට සපෝටිව් වුණා කියලා. මොකද හුඟක් දෙනෙක් බයෙන් ඉන්නේ අපිට සපෝටිව් යාළුවා හම්බෙන්න එක නැහැ කියලා. ඉතින් හම්බෙන්නේ නැති එකට අතට අපි සපෝටිව් යාළුවෝ නැත්නම් අපිට සපෝට් එකක් නැතුව අපිට තර්ජනයක් නැත්නම් අපිට විරුද්ධව වැඩ කරන කෙනෙක් හම්බුනොත් ඒ අය කරන චෝදනා වලට මොන විදිහටද ඔයා මුහුණ දුන්නේ? ඒකට පොඩ්ඩක් උදාහරණයක් ඔයාගේ ජීවිතේ වෙච්ච දේවල් වලින් උදාහරණයක් දෙයක් කියන්න පුළුවන්ද? පුළුවන්. LGBT society එකේ කවුරු හරි කෙනෙක් coming out වුණොත් එහෙම එයාලට ප්‍රශ්න තියෙනවා. හැබැයි එකම දේ තියෙන්නේ අපි coming out වුණාම ඒක අපිට ලොකු සහනයක් වෙනවා. ඒක විඳින්න. මම අහපු ප්‍රශ්නෙට උත්තර දෙන්න. එක දෙයක් වුණා මම
මම මගේ ඔය ඇමරිකාවේ LGBT මැරේජස් නීතිගත කරනකොට FB එකේ පෝස්ට් එකක් ගියා අර දේදුනුවර්ණ මුහුණට මම වෙනස් කරා. ඉතින් ඊට පස්සේ ඒක දැකලා එක යාළුවෙක් මට මැසේජ් එකක් කරලා තිබ්බා ඔබ දන්නවද මේකේ තේරුම මොකක්ද කියලා. ඊට පස්සේ මම කිව්වා මම දන්නවා කියලා. ඊට පස්සේ ඇහුවා ඔබ ගේද කියලා. ඒ වෙනකොට මං හිටියේ ශ්‍රී ලංකාවේ. ඒක හින්දා මට ඒකට කෙලින්ම උත්තරයක් දෙන්න අවශ්‍යතාවයක් තිබෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් මේ වගේ වෙලාවකදී ඔබ අවශ්‍ය නැහැ ඔබ ඔව් හෝ නෑ කියලා උත්තරයක් දෙන්න වක්‍රාකාරයෙන් උත්තරයක් දුන්නාම ඇති. මං කිව්වා මේක මේ ඡායාරූපය වෙනස් කරන්න මගේ ප්‍රොෆයිල් පික්චර් එක වෙනස් කරන්න මට ගේ වෙන්න අවශ්‍ය නැහැ. මම මේ කට්ටියට සපෝටිව් ඒක හින්දා කියලා. ඊට පස්සේ ටිකක් කතාව දුර දිග ගිහිල්ලා මට කුණුහරුපෙනුත් බැනලා ඒ තිබ්බ chat history එක කැප්චර් කරලා කැම්පස් එකේ පබ්ලික් ගෲප් එක දාලා තිබ්බා. ඒක දාලා ඊට පස්සේ කතාව යාළුවෝ අතරේ මේ වෙලා තිබ්බා. මම ඒව පස්සේ දැනගත්තේ. ඒ වුණාට අපි තීරණය කරන්න ඕනේ මෙච්චර මේ හැමදේම වෙනස් අතකට ගිහිල්ලා අපිට අපි ගැන අපිට තීරුම් යන්න අපි LGBT එහෙම නැත්නම් අපි ගේ කියලා තීරණය කරන්න ඇබ්සෝබ් කරගන්න එක අපේ ජීවිතේට කොච්චර කාලයක් ගියාද? ඉතින් අපිට එච්චර කාලයක් යනවා නම් අපේ සමාජයට අපි මෙහෙම ෆොටෝ එකක් වෙනස් කරපු ගමන් හැමෝටම මේක ෂොක් එකක් වෙනවා. ඉතින් මං හිතන්නේ ඒ හැමෝටම ටික කාලයක් යනවා තීරුම් ගන්න අපි කවුද කියලා. පළවෙනි අඩිය දෙවෙනි අඩිය තියද්දී ඒකට ඔබට ගැරහුම් ගැරහිලි එනවා. ඒත් ඔබ දියඹට යද්දී ඒ හැමෝම ඔබගේ උදව්වට මේ ප්‍රශ්නේ වෙච්ච මගෙත් එක්ක වෙච්ච ඒ පුද්ගලයාත් එක්කත් මම දැන් කතා කරනවා. නැවතත් මගෙත් එක්ක යාළුවෝ. ඔබ ඒ හැම ප්‍රශ්නයකට මුහුණ දෙන විදිහ අනුව ඔබට සමාජයේ හිමි තැන ලැබෙනවා. ඔයා තුලන දැන් ඔයාගේ කෙනෙක් නැත්තම් සමලින්ගේ පුද්ගලෙක් හැටියට සමාජයට බය නැතුව ඇවිල්ලා තියෙනවා. ඔයාගේ දෙමව්පියෝ මේ ගැන දන්නවා. ඔයාගේ සමහර ඔයාගේ වැඩ කරන සහ ඔයාගේ මිතුරියන් මේ පිළිබඳව දන්නවා. එතකොට ඔයා විවාහයට යන්නේ නැහැ කියන එකට දැන් තීරණයක් ඇවිල්ලා තියෙනවා. මම හුඟක් වෙලාවට දැකලා තියෙනවා සමාජයේ අද සමාජයේ ගේස්ලට ගෙදරට කියා ගන්න බෑ තමාගේ කෙනෙක් කියලා. ඒක හින්දා ගෙවල් වලින් බලහත්කාරයෙන් බඳනවා කියලා කියන්න බෑ. මොකද ඇත්තටම බලෙන් ඇදගෙන ගිහිල්ලා ගැට ගහලා බඳින්නේ නෑනේ. නමුත් අපේ හුඟක් ගේ අය සමාජයට පේන්න නැත්තම් ගෙදර එන බලපෑමට මුණ දෙන්න බැරුව නැත්තම් ගෙදර තියෙන ප්‍රෙෂර් එකට නැත්තම් පවුලෙන් එන ප්‍රෙෂර් එකට නැත්තම් ඒගොල්ලෝ අන්තිමට නෑ මට මේක කරලා බලන්න පුළුවන්. නැත්තම් මේ කමන්නේ මේ තව කෙනෙක්ගේ ජීවිතයක් එක්ක මේ සෙල්ලම් කරනවා කියලා ඒගොල්ලෝ හිතන්නේ නැහැ. ඒතකොට ඒගොල්ලෝ ගිහිල්ලා විවාහ වෙලා පිරිමි කෙනෙක් නම් ගෑනු කෙනෙක් එක්ක විවාහ වෙලා විවාහ ජීවිතේට ගෙනියන්න පුළුවන් කියලා. නමුත් ඒගොල්ලෝ ඊට කලින් දැනගෙන ඉන්නවා ඒගොල්ලෝ ගිය කෙනෙක්. නැත්තම් ඒගොල්ලෝ සමලින්ගික පුද්ගලයෙක් කියලා. ඒතකොට මෙහෙම අය ගිහිල්ලා හුඟක් වෙලාවට ගිහිල්ලා විවාහයටපත් වෙලා ඊට පස්සේ ඒ අනිත් පුද්ගලයාගේ ජීවිතයත් එක්ක අත්‍තරම කිව්වොත් සෙල්ලමක් කරනවා හා සමානයි. මේ වගේ අය මෙහෙම සිද්ධීන් අපිට වටපිටාව බලද්දී හුඟක් වෙලාවට දැකලා තියෙනවා. ඉතින් ඒක ඒ පිළිබඳව තුලන ඔයාගේ අදහස මොකද්ද? ඔයා ඒ ගැන හිතන්නේ? ඔව් ඇත්තටම ඒක හොඳ ප්‍රශ්නයක්. කාලෝචිත ප්‍රශ්නයක්. මට කියන්න තියෙන මම 2015 දී මම කමින් අවුට් වෙනකොට මමත් ගෑනු ළමෙක් එක්ක සම්බන්ධකමක් තිබ්බා. මම එයාත් එක්ක chat කරා, call කරා. අපි කියමු මිතුරියක්. නමුත් මම එයාත් එක්ක සම්බන්ධකමක් තිබ්බා. ප්‍රේම සම්බන්ධකමක් වගේ දෙයක්. ඒත් මම තීරණය කරා කවදාවත් මට
කාන්තාවක් එක්ක විවාහ වෙලා විවාහ ජීවිතයක් යුග ජීවිතයක් ගත කරන්න බෑ කියලා. මම ගොඩක් කල්පනා කරා. මම මෙහෙම කරොත් එහෙම මම අවුරුදු ගාණක් මම කොහොමද බොරුවක් කරන්නේ මම ආදරය කරන කෙනාට මම යුග ජීවිතයේදී මම විවාහ වෙලා මම ඊට පස්සේ මම මොනවද කරන්නේ මම කරන්න පුළුවන්ද මට ඒ හැමදේම බෑ මට කරන්න බෑ ඒක මම ඒක තීරණය කරා මම ඒ තැනට ආවා ඊට පස්සේ මම ඒ ගැන මගේ මම ප්‍රේම සම්බන්ධතාවය පවත්වන්න පටන් ගන්න ගියපු කෙනාටත් මම මේ ගැන කිව්වා. ඇයි බොහොම සතුටු වුණා. ඉතින් මට පුළුවන් වුණා කියන්නේ හැමදේම මට සමා වෙන්න මම මෙහෙම දෙයක් කරා මට කාන්තාවන් කෙරෙහි හැඟීමක් නැහැ මම ගේ පුද්ගලයෙක් කියන එක මම යාට කිව්වා. එයා බොහොම සතුටු වුණා. එයා බොහොම ස්තුතිවන්ත වුණා. එයාගේ ජීවිතේට මෙහෙම දෙයක් තව විනාශයක් ළඟා නොකර ගැනීම පිළිබඳ. ඉතින් එතෙන්දි මම සතුටු වෙන්නේ මම ඒ දේ කරා. මට ඒක කරන්න හැකියාව තිබ්බා. අපි කතා කරොත් එහෙනම් මම කතා කරලා තියෙනවා පෞද්ගලිකව ලංකාවේ නීතිඥවරුන්ත් එක්ක වෛද්‍යවරුන්ත් එක්ක ලංකාවේ ගොඩාක් විවාහ සම්බන්ධතා සමාජලාවට ප්‍රේම සම්බන්ධතා arrange marriages ඒ වයින් පස්සේ අවුරුද්ද දෙකක් ඇතුළත ගොඩාක් විවාහ නවතිනවා දික්කසාද වෙනවා මේ වලට ගොඩාක් හේතුව ලංකාවේ ගොඩක් කට්ටිය දන්නේ නැහැ පුද්ගලයා ඒකේ එක පාර්ශවයක් සමලිංගික වීම එක්ක විශේෂයෙන්ම පිරිමි පාර්ශවයේ පුද්ගලයන් සමලිංගික වීම සහ ඔවුන් ඒ දේ දැන අවුරුදු 22ක් 22 23 වෙනකොට අපි හැමෝම දන්නා අපේ ලිංගික දිශානතිය මොකක්ද කියලා. එහෙම දැනත් විවාහයකට ගිහිල්ලා අන්තිමේදී විවාහය යුගදිවි අසාර්ථක වෙනකොට තමයි දන්නේ අනික් පාර්ශවය දැනගන්නේ ඔහු සමලිංගිකයි කියලා. එහෙම දෙදරා ගියපු විවාහ ගොඩක් අපි දන්නවා. ඉතින් එහෙම වුණාම දික්කසාද වෙනවා. හොඳයි හිතන්න බැරි වෙලාවක හරි ඔබට එහෙම විවාහ වෙලා දරුවෙක් උපන්නට පස්සේ ඔබට දික්කසාද වෙන්න අමාරුයි. එහෙම වුණොත් එහෙම මේ දරුවත් ජීවිතේ දුක් විඳිනවා. ඉතින් මේ හැමදේම නියපොත්තෙන් කඩන්න තියෙන දේ පොරවෙන් කඩන්න යන්න හදන්න එපා. මේ හැමදේම පටන් ගන්න යන්න එපා. ඔබ සමලිංගිකයෙක් කියලා ඔබ තීරණය කරලා තියෙනවා නම් ඔබ විවාහයකට යන්න එපා. ඔබ ඒ තීරණය අරගත්තා නම් ඔබ නිර්භයව කමින් අවුට් වෙන්න ඔබට සමාජයේ තැනක් තියෙනවා. ඔව් බොහොම ස්තුතියි තුලන. එතකොට ඔයාට අවසාන වශයෙන් අපේ දැන් ගිය ශ්‍රී ලංකන් එක හරහා එකතු වෙන කට්ටියටයි සහ අනෙකුත් දේවල් වලින් අපේ ගිය ලංකාවේ ලාංකික සිංහල ගිය කියලා හිතන නැත්නම් ප්‍රශ්න වලින් පෙළෙන සමකාමී සමාජය නැත්නම් LGBT ප්‍රජාවේ ඉන්න කට්ටියට ඔයාට කමින් අවුට් වෙන්න නැත්නම් කාට හරි තමාගේ ඇත්ත තත්ත්වය යාළුවෙට හරි කියන්න හිතෙනවා නම් ඒගොල්ලන්ට මොන වගේ මැසේජ් එකක්ද දෙන්න ඕනේ? මොකද්ද කරන්න ඕනේ කියලා ඔයාට වාගේ ජීවිත අත්දැකීමෙන් ඔයා වෙච්ච වාගේ ඔයා මුහුණ දුන්න ප්‍රශ්න වලින් ඔයා මොන වගේ උපදේශයක්ද දෙන්නේ ඒගොල්ලන්ට? මට දෙන්න තියෙන පළවෙනි පණිවිඩය තමයි ඔයාලා LGBT කමියුනිටි එකේ ඉන්නවා නම් ඔයාලා කමින් අවුට් වෙන්න. අපි මෙහෙම කල්පනා කරමු. ඔයාලගේ ජීවිතේ ඔයාලා ස්වයං වින්දනය කරනවා. ඊළඟට සමහර විට මේ වෙනකොටත් ඔබලා ලිංගිකව කායික හරි සමීප ඇසුරක් පවත්වනවා ඇති. එහෙම කළත් ඔබ හිතනවා නම් ඔබ විවාහ වෙන්න ඕනේ කියලා ඒක ලොකු වැරද්දක්. ඒක ඔබටත් ඔබ කරන ලොකු අසාධාරණයක්. ඔබ සමාජයටත් කරන ලොකු අසාධාරණයක්. ඉතින් එහෙම සමීප ඇසුරක් පවත්වලා තියනවා නම් ඔබ තීරණය කළ යුතුයි ඔබ තවත් ජීවිතයක් අපහාරුවේ දාන්න හොඳ නැහැ කියන එක. ඊළඟට ඔබට කමින් අවුට් වෙන්න අවශ්‍ය නම් ඔබ තීරණය කරන්න ඕන ඔබ කාටද කමින් අවුට් වෙන්න ඕනේ කියලා. ඒක ඔබට බොහොම ආදරය කරන කෙනෙක් ඔබව රැකබලා ගන්න මේ ප්‍රශ්نين පස්සෙත් ඔබ කිව්වට පස්සෙත් ඔබ ගේ හරි ලෙස්බියන් හරි කියලා එහෙම නැත්නම් ට්‍රාන්ස්ජෙන්ඩර් කියලා
ඔබට රැකවරණය සලසන කෙනෙක් විය යුතුයි. ඔහු ඇය හෝමොෆෝබික් නොවිය යුතුයි. ඊළඟට ඔහුට හෝ ඇයට මේ දේවල් ධාරණය කරගන්න යම් කිසියම් අවබෝධයක් තිබිය යුතු බුද්ධි මට්ටමක් තිබිය යුතු කෙනෙක් වෙයි. එහෙම කෙනෙක් හොයාගෙන ඔබ කමින් අවුට් වෙනවා නම් ඒක ඔබගේ ජීවිතයටත් මුළු සමාජයටත් ලොකු පිටුවහලක් වේ. ඊළඟට මට අපේ සොසයිටි එකට අපේ සමාජයට සහ LGBT ප්‍රජාවගේ දෙමව්පියන්ට පණිවිඩයක් දෙන්න අවශ්‍යයි. ඒ දේ තමා ඔබ දැනගත්තොත් ඔබගේ පුතා හෝ දුව හෝ එහෙම නැත්නම් සමාජයේ කවුරුන් හෝ ගේ හෝ ලෙස්බියන් හෝ කියලා ඔවුන් සමාජයට එනවන ඔවුන් කොන් කරන්න එපා. ඔවුන් සමාජයෙන් කොන් කරන්න යන්න එපා. මොකද තමුන් පිළිබඳ අවබෝධයකින් ඒක සමාජයට ඉදිරියට එනවා කියන්නේ ඔවුන් ලොකු කැපකිරීමක් කරලා තියෙනවා. ඔවුන් විශ්වාස කරනවා ඔවුන් විවාහ වෙන්නේ නැහැ කියලා. ඔවුන් විශ්වාස කරනවා සමාජයට පේන්න ඔවුන් විවාහ වෙලා දරුවන් හදන්නේ නැහැ කියලා. ඒ වගේ තද බල තීරණයක් අරගෙන සමාජයේ එළියට එනවනම් මම හිතන්නේ ඔබ විෂමලිංගිකයෙක් වුණත් සමලිංගිකයෙක් වුණත් LGBT ප්‍රජාව කෙනෙක් වුණත් මම හිතන්නේ ඔබ ඒ පුද්ගලයන්ට සමාජයේ ලැබිය යුතු තැන ලබා දිය යුතුයි කියලා. ඒක ඔබ ලබා දෙන්න සමාජයට. එහෙම වුණොත් එimhe ශ්‍රී ලාංකික සමාජය මීට වඩා යහපත් සමාජයක් වේවි කියලා මම විශ්වාස කරනවා. ස්තුතියි. බොහොම ස්තුතියි තුලන ඔයාගේ ජීවිතයේ ඇත්තම විච්ච අත්දැකීම් සහ ඒ වයින් සමාජයෙන් වාට වෙච්ච ප්‍රශ්න ගැන වාට සමාජයෙන් මොන විදියට චෝදනා ආවේ මොනවද ඒ වගේ දේවල් වල සිද්ධ වෙච්ච දේවල් ගැන අපේ ශ්‍රී ලාංකීය සිංහල LGBT ප්‍රජාව දැනුවත් කරන්න සහ ඒගොල්ලන්ගේ දෙමව්පියන්ට හොඳ අදහසක් නැත්නම් ඒව ගැන හොයන කෙනෙක්ට ඒක ගැන ඔයාගේ ජීවිතයෙන් අත්දැකීම් ගැන කතා කරාට බොහොම ස්තුතියි. අපි එහෙමනම් නැවත වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔබ සමට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් යොමු කරන්න. අපිට කරන්න පුළුවන් මට දෙන්න පුළුවන් උත්තරයක් මම දෙන්න නැත්නම් කොහෙන් හරි හොයලා බලලා හරි උත්තර දෙන්න. එහෙනම් නැවත හමු. ස්තුතියි.